අද ඔයාලට කියන්න යන්නේ මහන්සි නොවී බර අඩු කරගන්න පානයන් 7ක් ගැන. මං හිතනවා මේක එක්සර්සයිස් කරන්න අමාරු බිසි අයට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් අපි බලමු මේ ඩ්‍රින්ක්ස් වර්ග 7 මොනවාද කියලා. පළවෙනි එක තමයි green tea. ඔයගොල්ලන්ට පුළුවන් green tea පාවිච්චි කරලා සති 6ක් වගේ ඇතුළත කාලයක් තුළ බර කිලෝග්‍රෑම් 4කින් වගේ අඩු කරගන්න. මේකේ තියෙන ඇන්ටිටොක්සික් උදව් වෙනවා මේද දහනය කරන්න, ඊට අමතරව ශරීරයේ පරිවෘත්තීය ක්‍රියාව වැඩි කරන්න. ඒකෙන් තමයි බර අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා එක්සර්සයිස් කරන කෙනෙක් නම් ඇඟට ලොකු එනර්ජි ලෙවල් එකක් අරන් දෙනවා. ඒ වගේම green tea උදව් වෙනවා ප්‍රෙෂර් තියෙන අයට දියවැඩියාව අඩු කරගන්න, හෘද රෝගීන්ට වගේම බර අඩු කරගන්න. green tea වලින් හොඳ ප්‍රතිඵල ලබා ගන්න නම් දවසට දෙපාරක් උදේට රාත්‍රියට ආහාර ගැනීමට විනාඩි 20කට පෙර භාවිතා කරන්න. ඊළඟ පානය තමයි කෝපි. කෝපි වල තියෙන කැෆේන් වලින් ශරීරයේ පරිවෘත්තීය ක්‍රියාව වැඩි කරලා ෆැට් බර්නින් ප්‍රොසෙස් එක වැඩි කරනවා. ඒ නිසා ඇඟේ තියෙන කැලරි ප්‍රමාණය අඩු කරගන්න වගේම ආහාර රුචිය තරමක් අඩු කරගන්නත් පුළුවන්. ඒ නිසා ඔයාලගේ බර අඩු කරගන්නත් මේ කෝපි ගොඩක් උදව් වෙනවා. තුන්වෙනි පානය තමයි black tea. black tea වලින් කැලරි ප්‍රමාණය අඩු කරලා පරිවෘත්තීය ක්‍රියා ගොඩක් වැඩි කරගන්න පුළුවන්. ඒ නිසා ඒක බර අඩු කරගන්න ගොඩක් උදව් වෙනවා. ඉතින් ඔයාලා black tea කෝප්ප 3ක් දවසකට පානය කරොත් ඉතා ඉක්මනින් බර අඩු කරගන්න පුළුවන්. ඊට අමතරව විශේෂයෙන්ම black tea මගින් belly fat එකත් අඩු කරගන්න පුළුවන්. හතරවෙනි පානය තමයි වතුර. හැමෝම වගේ දන්නවා වතුර කොහොමත් හොඳ පානයක් කියලා. සාමාන්‍යයෙන් දවසකට වතුර මිලිලීටර් 500ක් වගේ කෑම ගන්න පෙර බොන්න පුළුවන් නම් ඔයාලට ගොඩාක් ඉක්මනට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. එහෙම වෙන්නේ වතුර පානය කරාට පස්සේ බඩ පිරලා වගේ දැනෙන නිසා කන්න හිතෙන ප්‍රමාණය ගොඩක් අඩු වෙනවා. මේක එක දිගට සති 8ක් වගේ කරාම ඔයාලට ලොකු වෙනසක් දැක ගන්න පුළුවන්. පස්වෙනි පානය තමයි apple cider vinegar. මේ මගින් ඇඟේ තියෙන ඉන්සියුලින් ප්‍රමාණය අඩු කරලා පරිවෘත්තීය ක්‍රියාවලිය වැඩි කරනවා. ඒ නිසා ආහාර රුචිය අඩු කරගන්න වගේම මේ දේ දහනය කරගන්නත් ඔයාලට පුළුවන්. දවසකට apple cider vinegar තේ හැඳි 2ක් වතුර වීදුරුවකට දාලා උදේ හිස් බඩ වගේම රෑ නිදා ගන්න යන්න කලින් පානය කරන්න පුළුවන් නම් ඇඟේ තියෙන බර ඉක්මනින් අඩු කරගන්න පුළුවන්. 6 වෙනි පානය තමයි ginger tea. මේකෙන් ආහාර රුචිය ගොඩක් අඩු කරගන්න නිසා ඔයාලට පුළුවන් මන්ට ඇඟේ බර අඩු කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඉඟුරු ග්‍රෑම් 2ක් විතර වතුර වීදුරුවකට කලවම් කරලා දෙහි බිඳු කිහිපයක් දාලා පාවිච්චි කරන්න. මේකෙන් ඔයාලට දවසම බඩ පිරලා වගේ දැනේ. ඒ නිසා ආහාර රුචිය ගොඩක් අඩු වෙනවා. ඉතින් මේක ඔයාලගේ බර අඩු කරගන්න ගොඩක් උදව් වෙනවා. 7 වෙනි පානය තමයි high protein drink. ඔයාලට පුළුවන් high protein drink ග්‍රෑම් 56ක් පමණ දවසකට භාවිතා කරන්න. මේක සති 3ක් විතර එක දිගටම භාවිතා කරන්න ඕනේ. හැබැයි මේ පානය භාවිතයේදී ඒ සම්බන්ධ විශේෂඥයෙක්ගේ උපදෙස් ලබා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේ පානය මගින් බඩගින්න දැනෙන එක අඩු වෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ ඩ්‍රින්ක් වර්ග 7 භාවිතා කරලා බලලා ඔයාලගේ ප්‍රතිඵල කමෙන්ට් සෙක්ෂන් එකට දාන්න. ඒ වගේම ඔයාලා දන්න ක්‍රමත් මාත් එක්ක බෙදා ගන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.